ආයිබෝන් කියලා පිළිගන්නවා SL Tribers YouTube channel එකෙන් ගේන brand new අලුත් episode එකකට. ගිය වීඩියෝ එකේදී ඔයගලන්ට මතක ඇති stretch ගැන අපි කතා කරා. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ thumbnail එකේ විදියටම Instagram පිළිබඳ ගොඩ කාලෙකින් මට ඒ වීඩියෝ එකක් ගේන්න බැරි වෙච්ච නිසා sign up වීඩියෝ එකක් ගේන්න බැරි වෙච්ච නිසා ඔන්න අද Instagram වලට sign in වෙන්නේ කොහොමද කියලා step by step කියලා දෙන්න තමයි අද වීඩියෝ එකේදී හදන්නේ. Instagram කියන්නේ මොකක්ද කියලා දැන්ටමත් ඔයගොල්ලෝ දන්නවා ඇති. Instagram කියන්නේ Facebook වගේ අපිට message කරන්න පුළුවන්, වීඩියෝ share කරන්න පුළුවන්, post හදන්න පුළුවන් software එකක්. ඒක mobile එකට සහ PC එකට දෙකටම අපිට ගන්න පුළුවන් Instagram කියන software එක. අද අපි බලමු පියවරෙන් පියවර register වෙලා login වෙලා කොහොමද Instagram එකේ interface එක කොහොමද වැඩ කරන්නේ කියලා අද වීඩියෝ එකේදී අපි අනිවාර්යයෙන්ම කතා කරමු. ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම like කරලා comment කරලා subscribe එකක් දාගෙන යන්න. මේ වගේ වටිනා YouTube සහ tech videos දැනගන්න අපේ channel එක අදම subscribe කරන්න. ඊළඟ අපි intro එකට ගිහිල්ලා බලමු අද මොකක්ද වීඩියෝ එක කියලා. හරි. අද මේ විදියට අපි මුලින්ම අපේ browser එක open කරගන්න ඕනේ. මම මේ විදියට අපේ browser එක open කරගන්නවා. මම Google තමයි open කරගන්නේ. ඊළඟට ඔයගොල්ලෝ පේනවා ඇති මෙතන search bar එකක් තියෙනවා. ඒ වගේම link bar එක තියෙනවා. search bar එකට ගියාට පස්සේ Instagram කියලා ඔයගොල්ලෝ search කරන්න ඕනේ. මේ විදියට search කරාට පස්සේ search result එකේ පළවෙනියෙන් එන අපේ link එක www.instagram.com කියලා අපිට එනවා. ඒ වගේම අපිට ගොඩක් WhatsApp, Facebook, Twitter, TikTok වගේ pages උත් බලා ගන්න පුළුවන් මේ විදියට ටිකක් පල්ලෙහාට ගියොත්. මේ පළවෙනි තියෙන link එක click කරන්න. එතකොට ඔයගලන්ට directly ඔයගලන්ගේ login page එකට මේ විදියට අරගෙන යනවා. මම දැන්ටමත් log වෙලා තියෙන නිසා තමයි මේ විදියට තියෙන්නේ. මේ විදියට interface එකට ආවට පස්සේ ඔයගලන්ට තියෙනවා don't have an account sign up කියලා option එකක් මෙන්න මෙතන. නිල් පාටින් sign up කියන option එකක් තියෙනවා. ඒ වගේ මේ app එක Google Play එක හරහා අපිට PC එකට උනත් download කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියලා තියෙනවා. අපි මේ sign up කියන button එක click කරාට පස්සේ load වෙලා මේ විදියට අපිට interface එක වැටෙනවා Instagram sign up and see your friends photos and videos කියලා. ඊළඟට මෙතන අපි Facebook කරා direct login වෙන්න පුළුවන්. ඒ වගේම මේ විදියට අපිට තොරතුරු දීලා mobile number එක, full name එක, user name එකක් සහ password එකක් දීලා මේ විදියට ඇතුළත් වෙන්න පුළුවන් ඔයගොල්ලන්ගේ Instagram account එකට. අපි දැන් බලමු account එකට login වෙන්නේ කොහොමද කියලා. මම මුලින්ම name එක ගහන්නම් මේ විදියට. user name එකට අපේ channel එකේ නම අපි දෙමු. මේකෙදී මතක තියාගන්න capital ලකුණු වලින් දෙන්න එපා. simple වලින්ම දෙන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ විදියට දුන්නාට පස්සේ ස්පේස් තියන්න ඕනේ. මම දැන්ටමත් එකක් දීලා තියෙන්නේ right. මේක අපිට wrong කියලා පෙන්වන්නේ මම මේ user name එක භාවිතා කරලා තියෙන නිසා මම වෙන user name එකක් ගත්තොත් හරි. ඊළඟට අපිට password එකක් දාන්න පුළුවන්. මේ විදියට password එකක් මම දානවා. ඒ වගේම mobile number එක දානවා. ඊළඟට පුළුවන් මෙතන sign up කියන option එක බලා ගන්න පුළුවන්. මේ sign up කියන option එක උඩ click කරාට පස්සේ ඔයගොල්ලන්ගේ මේ විදියට තවත් අලුත් interface එකක් එනවා. birthday එක add කරන්න තමයි තියෙන්නේ මෙතනදී. අපිට පුළුවන් මේ විදියට birthday එක add කරගන්න. right. මම මේ විදියට birthday එක add කරගන්නවා. හරි. මේ විදියට birthday එක add කරාට පස්සේ next කියන option එක දෙන්න. ඊට පස්සේ අපේ phone එකට 6 digital code එකක් එනවා. අපිට ඒ code එක මෙතනට paste කරන්න පුළුවන්. නැත්නම් typing කරලා මෙතනට දාන්න පුළුවන්. අපි මේක code එක ගහලා ඊටු පියවරට අපි යමු. හරි. මේ විදිහට තමයි මට code එක ආවේ. මේ code එක දුන්නාට පස්සේ confirm කියන option එක මෙතන තියෙනවා. මේක click කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් brand new Instagram account එකක් සරලව පහසුව නිර්මාණය කරගන්න. මම දැන්ටමත් sign in වෙලා තියෙන නිසා මම මෙතනින් ඉස්සරහට step එක complete කරන්නේ නැහැ. ඒ වෙනුවට මම මෙතන login කියන option එකෙන් අපිට පුළුවන් Instagram එකේ විස්තර මේ විදියට දීලා login කියන option එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ගේ Instagram account එකට
මේ විදියට යනවා ලෝඩ් වෙනවා ටිකක්. ඊට පස්සේ මේ විදියට ඔයගලන්ගේ නමත් එක්ක ඒ වගේම අපි ඇඩ් කරලා තියෙන ෆලෝ කරලා තියෙන කට්ටියගේ වීඩියෝස් සහ ඒ දේවලුත් මෙතනදී බලා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන ප්‍රොෆයිල් අයිකන් එක උඩට ගිහිල්ලා ප්‍රොෆයිල් කියන එකට යන්න. ප්‍රොෆයිල් කියන එකට ගියාට පස්සේ ඔයගලන්ගේ පෝස්ට් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆොලෝවර්ස් ගාන ඒක ක්ලික් කරාට පස්සේ ෆොලෝවර්ස් කරන කට්ටිය බලා ගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම ෆොලෝවිං කරන කට්ටිය මේ විදියට අපිට ඒගොල්ලෝ බලා ගන්න පුළුවන්. ඒ වගේම ආයි අපි අපේ අයිකන් එක උඩ ක්ලික් කරොත් ඔයගලන්ට පුළුවන් මෙතන settings කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්නේ settings කියන එකට ගියාට පස්සේ අපේ ප්‍රොෆයිල් එක edit කරගන්න. මෙතන change profile photo කියලා තියෙනවා. මම දැන්ටවත් ෆොටෝ එකක් ඇඩ් කරලා තියෙන නිසා තමයි මේ විදිහට පෙන්වන්නේ. ඔයගලන්ට පුළුවන් මෙතන change photo ගිහිල්ලා upload photo දුන්නාට පස්සේ ඔයගලන් gallery එකෙන් එහෙම නැත්නම් PC එකේ තියෙන disk එකකින් ලබා දෙන්න. ඊළඟට name එක, user name එක, website එකක් තියෙනවා නම් අපිට ඒක දෙන්න පුළුවන්. email එක, phone number එක, gender එක මේ විදිහට male female දෙන්න පුළුවන් අපිට. ඔක්කොම දුන්නාට පස්සේ මෙතන submit කියන option එක ඔයගලන්ට එල් පාටින් බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ තොරතුරු ටික සේව් කරගන්න. ඊළඟට change password කියන එකට ගියොත් අපේ දැන් තියෙන password එක මෙතනට දීලා new password එකක් දිනුනාට පස්සේ අපිට අලුත් password එකක් create කරගන්න පුළුවන්. ඒ වගේම මේ theme එක වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට dark theme එකක් දාගන්න පුළුවන්. light theme එක දාගන්න පුළුවන් මේ විදිහට. ඊළඟට අපි home එකට ගියොත් අපිට මේක message connect කරගන්න පුළුවන්. මේ message කියන option එකට ගියොත් මේ plus mark එකට ගියොත් ඔයගලන්ට post එකක් create කරන්න පුළුවන්. මම ඊළඟ වීඩියෝ එකේදී අනිවාර්යෙන් phone එකෙන් account එකක් හදන්න හැටි අරන් එනවා. ඊට පස්සේ අනිවාර්යෙන් post එකක් හදන්න හැටි අරන් එනවා tutorial එකක් හැටියට. ඒ ටික තමයි අද වීඩියෝ එකේදී Instagram ගැන සාර්ථකව step එකකින් step එක සරලව create කරගන්න පුළුවන් අපිට සරල Instagram account එකක්. අපි ළඟ වීඩියෝ එකේදී phone එකෙන් හදන්න හැටි try කරලා බලමු. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරලා comment කරලා පල්ලා දෙන රතුපට subscribe button එක click කරලා bell notification on කරලා තියාගන්න. මේ වගේ tech සහ YouTube videos දැනගන්න අපේ SL Tribus channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.